ඉතින් ඔයාලා අදත් එකතුලා ඉන්නේ SL Agro vlog මගේ YouTube channel එකෙන් අරගෙන අලුත් වීඩියෝ එකක් එක්කලා. ඉතින් ඔන්න ඔයාලට අද කතා කරන්න යන්නේ ඉතාමත්ම වැදගත් වෙයි. මොකද කියනවා නම් අද කතා කරන්න යන්නේ මේ ලේ ඥාතීන් අතර සිදුවන්නා වූ විවාහ හොඳයිද නරකයිද කියලා. ඉතින් දැනටමත් ඔයා ලේ ඥාතියෙක් එක්කලා යාළුලා ඉන්නවා නම් ඔයාලට මේ වීඩියෝ එකෙන් පස්සේ තීරණය ගන්න පුළුවන් කසාද බඳිනවද නැද්ද හොඳයිද නරකයිද කියලා. ඉතින් ඒ වගේම තමයි මම මීට කලින් දැම්මා තැලසීමියා ගැන වීඩියෝ එකක්. ඒකත් අපේ ගොඩාරියක් දෙනට වැදගත් වෙන වීඩියෝ එකක්. ඉතින් තාමත් ඔයා ඒක බලලා නැත්නම් මෙන්න මෙතන ක්ලික් කරලා ඔයාලට බලන්න පුළුවන් තැලසීමියා ගැන ඒ වීඩියෝ ලින්ක් එකෙන්. ඉතින් ඒ වගේම තමයි අද කතා කරන වීඩියෝ එක ඉතාමත් වැදගත් දෙයක්. වීඩියෝ එක අවසානයේත් එක්ම නරඹන්න කියලා ඔයාලට මතක් කරන්න ගමන් තාමත් ඔය channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඒ වගේම තමයි bell icon එක click කරන්න කියලා ආදරෙන් මතක් කරන ගමන් අපි අපේ වීඩියෝ එකට අද කතා කරන්න යන්නේ ලේ ඥාතීන් අතර සම්බන්ධය හොඳයිද නරකයිද කියලා. හරි අපි දැන් බලමු මේ ලේ ඥාතීන් කියන්නේ කවුද කියලා. මෙහෙමයි. ලේ ඥාතීන් කියන්නේ දෙමව්පියන්ගේ සහෝදර සහෝදරියන්ගේ ළමයි. අන්න ඒ කට්ටිය අපි සරලව හඳුන්වනවා ලේ ඥාතීන් කියලා. ඉතින් මේ ලේ ඥාතීන් අතර සිදුවන විවාහ කියන තරම් නරකද ඇත්ත වශයෙන්ම කියනවා නම් ඔව්. ඔව් කියන්නේ හේතුව තමයි මොකද ඒ පරම්පරාවේ තියෙන නිලීන රෝග උපදින දරුවන්ට බලපාන්න පුළුවන්. හරි අපි දැන් බලමු මොකද්ද මේ නිලීන රෝගයක් කියන්නේ කියලා. එහෙම නැත්නම් නිලීන ජානගත රෝගයක් කියන්නේ මොකද්ද කියලා. ඉතින් මේ ලේ ඥාතීන් අතර විවාහයක් වුණාම සිදුවෙන ප්‍රශ්නේ තමයි තමන්ට ජානගත රෝගයක් නැතත් තමන්ගේ විවාහයෙන් ඇතිවන්නා වූ දරුවන්ට මේ ජානගත රෝගයක් මතුවෙන්න පුළුවන්. ඒ කියන්නේ තමන්ගේ ඇඟේ හැදිලවත් නැති රෝගයක් මේ දරුවන්ට හැදෙන්න පුළුවන්. හරි අපි දැන් බලමු කොහොමද මේක වෙන්නේ කියලා. මෙහෙමයි. තමන්ට ජානගත රෝගයක් හැදෙන්න නම් ඒ ජානගත රෝගය හදවන්න පුළුවන් ජාන සෙට් දෙකක් ඔයා ගාව තියෙන්න ඕනේ. ඉතින් ඔයාගේ තියෙන එක ජාන සෙට් එකක් නම් ඉතින් ඔයාට ඒ රෝගය හැදෙන්නේ නැහැ. නැත්නම් ඔයාගේ ඇඟේ ඒ රෝගය මතුවෙන්නේ නැහැ. ඒ වගේම තමයි ඔයා විවාහ වෙලා ඉන්න ලේ ඥාති කෙනාටත් ජානගත රෝගය නැත්නම් ඒ ජානගත රෝගය හැදෙන්න පුළුවන් ජාන සෙට් එකයි නම් තියෙන්නේ. එයාටත් ඒ ජානගත රෝගය බලපාන්නේ නැහැ. නැත්නම් ඉස්මතු වෙන්නේ නැහැ. හේතුව තමයි මොකද ජානගත රෝගයක් හැදෙන්න නම් අනිවාර්යයෙන්ම ජාන කට්ටල දෙකක් තියෙන්න ඕනේ. නැත්නම් ජාන සෙට් දෙකක් තියෙන්න ඕනේ. හැබැයි ඔයාලා දෙන්නගෙම තියෙන්නේ එක ජාන සෙට් එක බැගින්. ඉතින් ඔයාලා දෙන්නටම මේ අවස්ථාවේදී මේ රෝගය පින්වන්නේ නැහැ. ඉතින් ඔයාලා මෙන්න මේ අවස්ථාවේදී වාහකයෝ ලෙස තමයි ක්‍රියා කරන්නේ. ඉතින් මේ වගේ වෙලාවක ඔයාලා දෙන්නගෙන් එක්කෙනෙක්ටවත් මේ රෝගය ඉස්මතු වෙලා නැහැ. නැත්නම් මතු වෙලා නැහැ. අන්න ඒක තමයි අපි කියන්නේ නිලීන රෝග කියලා. හරි අපි දැන් බලමු මෙන්න මේ නිලීන රෝග මතුවෙන්නේ මොන වගේ වෙලාවල් වලටද කියලා. නැත්නම් මොන වගේ අවස්ථාවල් වලද කියලා. මෙහෙමයි. ලේ ඥාතීන් දෙන්නගෙන්ම ඇඟේ ජානගත රෝගයක් හදන්න පුළුවන් ඒ ජාන සෙට් එක ගානේ තිබ්බොත් එහෙම ඒ කට්ටියට ලැබෙන්න ඉන්න දරුවට අර ජානගත රෝගය හදවන්න පුළුවන් ජාන සෙට් දෙකම උරුම වෙන්න පුළුවන්. ඉතින් අන්න ඒ වගේ වෙලාවක අර ලේ ඥාතීන්ගේ දෙන්නගේම ඇඟේ නැති රෝගයක් වුණත් මේ දරුවට හැදෙන්න පුළුවන්. ඉතින් මේ ලේ ඥාතිකම ලං වෙන තරමට දරුවට මේ වගේ රෝග ඇති වෙන්න පුළුවන් අවදානම වැඩි වෙනවා. ඉතින් මේක බලන ඔයාලට හිතෙන්න පුළුවන් මේ නිලීන රෝග මතුවෙන්න ඇත්තටම ලේ ඥාතීන්ම වෙන්න ඕනේද කියලා. ඇත්තටම නෑ. එහෙම වෙන්න ඕනේ නෑ. දැන් මම ඔයාලට කලින් වීඩියෝ එකක් කරානේ තැලසීමියා ගැන. අන්නේ තැලසීමියාවේදීත් වෙන්නේ මෙන්න මේ දෙයම තමයි. ඒ කියන්නේ නිලීන රෝගයක් මතුවෙන එක තමයි වෙන්නේ. ඉතින් අන්න ඒ වගේ ඒ කියන්නේ කාගේවත් ඇඟේ නැති ඒ කියන්නේ මොකක් හරි රෝගයක් හදන්න පුළුවන් ජාන සෙට් එකක් තියෙන කෙනෙක් ඒ වගේම රෝගයක් හදන්න පුළුවන් තව ජාන සෙට් එකක් තියෙන කෙනෙක් එක්කලා එකතු වෙලා විවාහ වුණාට පස්සේ ඒ කට්ටියන් හැදෙන්න ඉන්න දරුවට අර ජාන සෙට් දෙකම ආවට පස්සේ අන්න එතෙන්දී අර දෙන්නගෙම ඇඟේ නැති රෝගයක් මේ අලුත උපන් දරුවට හැදෙන්න පුළුවන්. ඉතින් ඔන්න ඕක තමයි නිලීන රෝග කියලා කියන්නේ. හැබැයි ඉතින් මෙවැනි නිලීන රෝග හැදෙන්න තියෙන අවදානම වැඩි ලේ ඥාතීන් දෙන්නෙක් අතර සිදුවන විවාහයකදී. හරිද? හැබැයි වෙන දෙන්නෙක් අතර සිදුවන විවාහයකදී මෙහෙම වෙන්න පුළුවන් අවදානම අඩුයි. හැබැයි ලේ ඥාතීන් දෙන්නෙක් අතර සිද්ධ වෙන විවාහයකදී
මෙවැනි නිලීන රෝග මතුවෙන්න පුළුවන් අවදානම වැඩි. ඉතින් ඔයාලට මෙහෙම ප්‍රශ්නයක් එන්න පුළුවන්. හැම ලේ ඥාති කෙනෙක්ම මෙහෙම විවාහ වුණාට පස්සේ මේ වගේ නිලීන රෝග මතුවෙන්න පුළුවන්ද කියලා. ඇත්තටම නැහැ. එහෙම වෙන්න බෑ. මොකද එහෙම වෙන්න බෑ නෙමෙයි. එහෙම වෙන්න අවස්ථාවක් නැති වෙන්නේ මෙහෙමයි. දැන් ඔයාගේ ඇඟේ මේ නිලීන රෝග ජාන සෙට් එක තිබ්බට ඔයා විවාහ වෙලා ඉන්න කෙනාගේ ඇඟේ ඒ ජාන සෙට් එක නැත්නම් ඔයාලට හැදෙන්න ඉන්න ළමයාට නැත්නම් ඔයාලා දෙන්නගේ ළමයාට ඒ ජානගත රෝගයක් හැදෙන්නේ නැහැ. ඉතින් ලේ ඥාතීන් දෙන්නෙක් විවාහ වෙන්න හොඳ නැද්ද? ඇත්ත වශයෙන්ම කියනවා නම් ජීව විද්‍යාත්මකව ගත්තොත් ඒක හොඳ නෑ. හැබැයි ඔයාලා විවාහ වෙනවා නම් කලින් ඔයාලට පුළුවන් ජාන පරීක්ෂණයක් සිදු කරන්න. ඉතින් මේ ජාන පරීක්ෂණය සිදු කරාට පස්සේ ඔයාලට පුළුවන් හැදෙන්න තියෙන රෝග මොනවද කියලා හඳුනා ගන්න. හැබැයි 100%ක්ම මේක ලංකාවේ කරන්න බෑ. ලංකාවේ සමහර රෝග හඳුනා ගන්න තාක්ෂණයේ නෑ. ඉතින් සමහර දේවල් රෝග හඳුනා ගන්න පුළුවන්. ඉතින් කාට හරි උමනායි නම් මෙන්න මේ වගේ ජාන පරීක්ෂණයක් සිදු කරලා ඒ ගැන තව විස්තර දැනගන්න ඕනේ නම් ඔයාලට පුළුවන් ජානගත රෝග උපදේශන සේවාවක් තියෙනවා. ඒවත් එක්කලා ඒව පිළිබඳ හොයලා බලලා ඒවට සම්බන්ධ වෙලා ඒ වගේ උපදෙස් ගන්න පුළුවන්. ඉතින් මේ මං අද කිව්ව කරුණුත් එක්කලා බලද්දී විද්‍යාත්මක විදිහට කිව්වොත් එහෙම ලේ ඥාතීන් අතර සම්බන්ධය නැත්නම් ලේ ඥාතීන් අතර විවාහ ඊතරම්ම සුදුසු නෑ. ඉතින් අදත් ඔයාලට අලුත් වීඩියෝ එකක් අරන් ආවා. ඉතින් අද කතා කරේ ලේ ඥාතීන් අතර සම්බන්ධතාවය නැත්නම් විවාහය වෙන එක සුදුසුද නොසුදුසුද කියලා. ඉතින් ඔයාලට දැන් මේ වීඩියෝ එක අවසානයේදී ඔයාලට නිගමනය කරන්න පුළුවන් නැත්නම් ඔයාලට තීරණය කරන්න පුළුවන් මෙහෙම විවාහය සිදු වෙන එක හොඳයිද නරකයිද කියලා. ඉතින් වීඩියෝ එක බැලුවා නම් අනිවාර්යෙන්ම subscribe කරන්න channel එක. ඒ වගේම තමයි යාළුවන්ට බලන්න share කරන්න comment එකකුත් යටින් දාගෙන යන්න. ඉතින් අදට මම ඔයාලගෙන් ගිහිල්ලා එන්නම්. ආයෙත් අලුත් වීඩියෝ එකකින් අපි හම්බෙමු. එතකන් ඔයාලා පරිස්සමින් ගෙදරට වෙලා සතුටින් ඉන්න බලන්න. ඉතින් හැමෝටම සුබ දවසක් වේවා. මුත් සරණයි.